ආයිබෝවන් චිප්සෝස් YouTube නාලිකාවට අදත් අපි ඔබ සාදරයෙන් පිළිගනු ලබනවා. ඔබත් මෙම channel එක subscribe කර නැත්නම් දැන්ම subscribe කරන්න. subscribe button එකට ඉදිරියෙන් ඇති bell icon එක press කරන්න. එවිට අපි ගෙනෙන සියලු වීඩියෝ සැනින් ඔබට නැරඹිය හැකි වේ. අද අපි ඔබට ඉදිරිපත් කරන ලබන්නේ තලපත් කිරිමාළු කරිය උකුවට රසට නිවසේදී පහසුවෙන් පිළියෙල කරගන්න ආකාරයයි. බලමු මේ සඳහා අවශ්‍ය ද්‍රව්‍ය මොනවද කියලා. මේ අවශ්‍ය ද්‍රව්‍ය ටික පිළිවෙලින් මේ ආකාරයෙන් තබා තියෙනවා. මුලින්ම තලපත් ග්‍රෑම් 750ක ප්‍රමාණයක් කපා ගන්න මේ ආකාරයේ කෑලි වලට. ඊළඟට පොල් තෙල් හෝ එලවලු තෙල් අපිට මේසෙන් දෙකක් පමණ අවශ්‍ය කරනවා. ලුණු රසායන එක් කරගන්න. මෙතන තියෙන තේ හැඳි එකමාරක පමණ ප්‍රමාණයක්. පොල් කිරි මිටි කිරි කෝප්ප දෙකක් පමණ. මෙතන තියෙනවා කරපිංචා පාවිච්චි කරන වීලි කරපිංචා. උළුහල් තේ හැඳි භාගයක් පමණ. මිරිස් කුඩු තේ හැන්දක් පමණ. කුරුඳු පොතු කිහිපයක්. කහ කුඩු තේ හැඳි භාගයක් පමණ. කපාගත් බීලුණු ගෙඩියක පමණ ප්‍රමාණයක්. ගම්මිරිස් කුඩු තේ හැන්දක් පමණ. අමු තුන පහ කුඩු තේ හැඳි 3ක් පමණ. කපාගත් අමුමිරිස් කරල් 2ක් පමණ. තලාගත් එනසාල් හැට කිහිපයක්. කරාමු නැටි 4ක් පමණ. සියඹලා තේ හැන්දක් පමණ ප්‍රමාණයක්. අමිංගුරු සහ සුදු ලුණු මේ ආකාරයෙන් මේස හැන්දක පමණ ප්‍රමාණය බැගින් කපාගෙන තියෙනවා. අපි මේ ටික එක් කරගෙන කොහොමද බලමු ව්‍යංජනය සකස් කරගන්නේ. අපි දැන් පිළියෙල කරගමු. මේ ආකාරයෙන් භාජනයේ වතුර ගතිය හිඳනකම් ලිප මත තබා ඉන්පසුව තෙල් වක් කරගන්න. දැන් අපි තෙල් ටික වක් කරගමු මේ ආකාරයෙන්. මුලින්ම අපි ඉඟුරු සුදු ලුණු එක් කරගමු. ඉඟුරු ටික සහ සුදු ලුණු ටික මේ ආකාරයෙන් එක් කරගන්න. දැන් අපි කරපිංචා ටික එක් කරගමු. බීලුණු ටිකත් මේ ආකාරයෙන් එක් කරගමු. කුරුඳු ටිකත් එක් කරගන්න. උළුහල් අමු මිරිස්
මේ ටික වෙලාවක් බැදෙන්නට ආරෙන්න. දැන් අපි එන සාල් ටික හා කරාමනේට් ටිකත් එක් කරගමු. මිරිස් කුඩු තේ හැන්දක පමණ ප්‍රමාණයක් එක් කරගන්න මේ ආකාරයෙන්. ගම්මිරිස් කුඩු තේ හැන්දත් මේ ආකාරයෙන් එක් කරගන්න. කහකුරු ටිකත් එක් කරගන්න. සියඹලා එක් කරගන්න. ලුණු මෙතන තේ හැඳ 1/2ක් පමණ තියෙනවා. අවශ්‍යව පසුව යොදාගත හැකියි. අවසාන වශයෙන් අපි 3-5 කුටි එක් කරගමු. මේ ටික වැඩි වෙලාවක් බැදෙන්නට හරින්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඒ එක්කම අපි මාළු ටික එක් කරගමු. දැන් අපි අවසාන වශයෙන් පොල් කිරි ටික එක් කරගමු. මේ මිටි කිරි වශයෙන් යොදාගත යුතුයි. මේ ආකාරයෙන් මිටි කිරි කෝප්ප දෙකක් පමණ එක් කරගත් පසු ටික වේලාවක් තැම්බෙන්නට හරින්න. විනාඩි 7ක් පමණ මේ ආකාරයෙන් ලිප මත තබා පිස ගන්න. කෑලි පොඩි නොවනස මේ ආකාරයෙන් හැඳි ගා ගන්න. දැන් අපේ කිරිමාළු කරේ හරි ගිහින් තියෙන්නේ. අපි තව මොහොතකින් මේ ලිපෙන් ඉවත් කරගත හැකිය. බලන්න උකුවට ආඩුව පිට තියෙනවා. බලන්න අපි අදපු කිරිමාළු කරිය ඉතාම උකුවට හොඳට තියෙනවා. ඔබ
ඔබත් මගේ වීඩියෝ එකට කැමති නම් මගේ channel එක subscribe කරන්න. ඉදිරියෙන් ඇති bell icon එක press කරන්න. ඔබගේ වටිනා කමෙන්ට් එකක් සඳහන් කිරීමට අමතක කරන්න එපා. ඉදිරියේදී මෙවන් රසවත් අලුත් වීඩියෝ එකක් සමගින් යලිත් අපි ඔබ හමු වන තෙක් අදට අපි ඔබෙන් සමුගන්නවා. ස්තුතියි. සුබ දවසක්.